Hi guys, කොහොමද ඔයාලට Movies on LK YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝ එකට හැමෝම පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එක ගේන්නේ Squid Game TV series එක බලන යාළුවන්ට වැදගත්ම දෙයක් ගැන කියන්න තමා මේ වීඩියෝ එක මං අරගෙන එන්නේ. ඉතින් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් මං හිතනවා වීඩියෝ එක බලන යාළුවෝ හැමෝම මට ඒ support එක කරලා දෙයි කියලා. ඉතින් එහෙනම් අපි යමු අද ගෙන ආපු වීඩියෝ එක ගැන කතා කරන්න. ඉතින් කට්ටිය මගේ කලින් වීඩියෝ එකක් තිබ්බ ඔයාලට මතක ඇති Squid Game එකේ සීසන් 3 එක රිලීස් වෙන දවස ගැන මං වීඩියෝ එකක් දාලා තිබ්බා. ඉතින් ඒ වීඩියෝ එක බලපු යාළුවොත් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලනවා ඇති. ඉතින් ඔයාලට මතක ඇති මම ඒකේ කිව්වා ජූනි 27 වෙනිදා ගොඩක් දුරට මේක රිලීස් වෙන්න පුළුවන් කියලා. සීසන් 3 එක ජූනි 27 වෙනිදා වගේ රිලීස් වෙන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න කොහොම හරි කට්ටියටම හොඳ ආරංචියක් තියෙනවා Netflix ලා විසින්ම කියලා තියෙනවා මේ අවුරුද්දේ ජූනි මාසේ 27 වෙනිදා Squid Game එකේ සීසන් 3 එක රිලීස් කරනවා කියලා. ඉතින් ඔන්න ඒ නිවුස් එක තමා මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ඉතින් ගොඩ දෙනෙක් මං දන්නවා මේක ගැන හොයනවා. ඒ කියන්නේ Squid Game season 3 එක එන දවස ගැන ගොඩ දෙනෙක් හොය හොයන ඉන්නේ. ඉතින් ඔන්න මෙයාලා දවස කියලා තියෙනවා ජූනි 27 වෙනිදා මේ අවුරුද්දේ ජූනි 27 වෙනිදා අපිට Squid Game season 3 එක බලා ගන්න ලැබෙනවා. ඔන්න කට්ටියටම සුබ ආරංචියක් තමයි මේක. ඉතින් ඔන්න ඔය නිවුස් එක දෙන්න තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. එතකොට මේ වගේ වීඩියෝස් ඔයාලට දිගටම බලන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ අදහස කමෙන්ට් කරන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න කියලාත් මතක් කරනවා. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙත් සෙට් වෙමු. එහෙනම් හැමෝටම ජය වේවා.